ගොඩක් ආදරයෙන් පිළිගන්නවා ඔයාලවත් තමයි මම YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්නේ හබලපෙති එකක් රසට හදාගන්න විදිහ. මේක හරිම බඩ සිසිල් කරන කෑමක්. පොඩි ළමයින්ටත් හොඳයි. හබලපෙති වලින් එක එක කෑම ಜಾති හදන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද කියලා මේක හදාගන්නේ. මෙන්න මේ විදිහට තමයි හබලපෙති තියෙන්නේ. මෙතන තියෙනවා හබලපෙති ග්‍රෑම් 100ක් විතර. ඉතින් මුලින්ම කරන්න ඕනි හබලපෙති ටික හොඳට හොද ගන්න ඕන. හොඳට හොද ගන්න ඕනේ. මේක ටිකක් රළුයි. අපිට පුළුවන් මේක හොඳට මේ විදිහට ටැප් එකට අල්ලලා හොඳට හොද ගන්න. එතකොට මේක මෙලෙක් වෙනවා. හොඳට හොද ගත්තට පස්සේ වතුර හොඳට මිරිකලා මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. දැන් මේකට ලා පොල් ටිකක් මම එකතු කර ගන්නවා. ඉතින් පොල් ටිකක් වැඩි වුණ තරමට තමයි හබලපෙති එක රස. ඉතින් හබලපෙති කියලා කියන්නේ හාල් වලින් තමයි හදන්නේ. ඉතින් ගොඩ දෙනෙක් දන්නේ නැහැ හබලපෙති කියන්නේ මොනවද කියලා. ඕනම කඩේක හබලපෙති ගන්න තියෙනවා. සිල්ලර බඩු කඩවල් වල වැඩි ගාණක් වෙන්නේ නැහැ. හබලපෙති ටිකක් ගෙනල්ලා තියාගන්න. මේ විදියට රසට හබලපෙති ටිකක් හදලා උදේට කන්න පුළුවන්. ඒ වගේම පොඩි දරුවන්ට හදලා දෙන්න පුළුවන්. හවස තේ බොන වෙලාවට උනත් මේ විදිහට හබලපෙති ටිකක් හදලා තේ එකක් බොන ගමන් හරි රහට කන්න පුළුවන්. ગેස්ට්‍රයිටිස් වගේ තියෙන අයට මේක හරිම හොඳයි. ඊළඟට ලුණු කුඩු චුට්ටකුත් දා ගන්නවා. ලුණු නම් වැඩි කරගන්න එපා. හිමුනොත් කන්න බෑ. ඊළඟට ඔයාලගේ රස අනුව සීනි දා ගන්න. කැමති කෙනෙක්ට පුළුවන් හකුරු උනත් මේකට ග්‍රේට් කරලා වගේ දා ගන්න. සීනිත් ගොඩාක් දාන්න ඕනේ නැහැ. සීනි රස වැඩි වුණොත් ඒත් මේක රස නැහැ. ඒ නිසා බලලා ටිකක් අඩුවෙන් වගේ දාගන්න. දැන් අපි මේක හොඳට මේ විදිහට අතින් කලවම් කරගන්න ඕන. ඉතින් මේක හාල් වලින් හදන රසවත් ඒ වගේම ගුණවත් කෑමක්. එහෙනම් ඔයාලත් මේ විදිහට හබලපෙති ටිකක් හදලා කාලා බලන්න. මම තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්. අත්තම්මයි මමයි YouTube channel එක subscribe කරන්න කියලා ගොඩක් ආදරෙන් මේ වෙලාවෙදි ඉල්ලනවා.